गीत देखा के गीत देखा विरह गीत एक पेली देखक अपि प्रेम कथाव विरह देखक अपि विरह गीत एक प्रेम देखक अपि प्रेम कथाव गीत देखक अपि ओब तुम्हारा चूर ने मेवा के खालिक मनवाइन हरी बड़काट पुरोगे ने පුළුවන් තරම් චූන් එකේ ඉන්න බලන්න ඕද බා කෑම සහ සතුටින් ජීවත් වීම තමයි මේ වගේ කාලික ප්‍රධානම හිතට ගන්න නාකයි ඒ වුණාට මහ ජනතාව කියන්නේ නම් ඔබතුමා හිතට අරගෙන වැඩි කියලා හිතට නෙමෙයි ඔළුවට ඔව් මිනිස්සු මොනවා කිව්වත් හිතුවත් ජීවිතේ කියන එක විඳින මිනිහෙන්නේ බා මම ඕ විඳීම කෙසේ වෙතත් විඳ වන්න වෙන සීන් එකක් තියෙන්නේ මොකක් නෑ ඉතින් මම දන්නේ නැත ඔබතුමාගේ හැටි ඔබතුමා ජීවිතේ විඳින හැටි මමනේ දන්නේ ඔබතුමා ඉතින් කොයි වෙලාවෙ බැලුවත් දිවියේ සාරය ගන්නනේ හදන්නේ එන්නේකනේ දිවියේ සාරය උරා බොන්නනේ බැලුවේ අන්න හරි මම කොයි වෙලාවෙත් ඇත්තං दिव्य सारे उराबुन्ने ने हेडवे ओ उराबील दंग वमारन बेरुए इन्ने है ना आहा जिंतु पिटिया पुरोहित देओ इन्ने मामे उंबटात अनकरन वा सतुटेंग सितीना लेस मागे खाने टे वैकेन्न ओन सतुटु दायक देवाल वितराई हाँ ये वाई දුක්ඛදායක කිසි දෙයක් මට කියන්න එපා. ඒවත් මං අහන්නත් කැමති නෑ. ඔව්. මං කැමති දේවල්ම මට කියන්න. හොඳමයි හොඳමයි. කන්න ඕන බොන්න ඕන සතුටින් ඉන්න ඕන. ඕ ඕ ඕ. මේ තියෙන தත්ත්වය අනුව කාටද කියන්න පුළුවක්? ජුග්ගාල ගහලා ගියොත් අර කවි එකක් තියෙන්නේ බං. තනනම් පන අග පිනි බිඳු වෙන්නේ. ඈ කියලා. ඔය කිව්වේ. ඇයි? නෑ හරියටම කිව්වා. ඇයි මොකෝ වරද? නෑ වරදක් නෑ හරියටම කිව්වා. ආ. ඔබතුමා කියන කතාව හරි. තියෙන දෙයක් කාලා gedetta වෙලා පුළුවන් තරම් සතුටෙන් විනෝදෙන් ඉන්න ඕන. ඔබතුමාට නම් ඉතින් ඒක කොහොමද පුළුවන්නේ? මොන වෙයින් කියලා අඩුවක්ද? හැබැයි මහ ජනතාවට එහෙම නෙමෙයි නේ දේවයිනි. ඇයි? උන්ට උදේට කෑවොත් දවල්ට කන එක ප්‍රශ්නයක්. දවල්ට කෑවොත් රැට කන එක ප්‍රශ්නයක්. ආ. ඉතින් මහ ජනතාවට බඩගින්නේ ඉඳන් සතුටින් ඉන්න තමා තියෙන්නේ එහෙනම්. ඈ? ඔව්. බඩගින්නේ ඉන්න ගමන් සතුටින් ඉන්න තියෙන්නේ. සියල්ල කොහොම දවසානේ හිස්නේ. ඉතින්? ඉතින් බඩත් හිස් වෙලාම තියෙන එක හොඳයි. කාටද ඉතින් මේව කියන්නේ? උඹට කියන්න. ආහා ජින්තු පිටිය. දැන් උඹ කියන විදියට පුරෝහිත මහ ජනතාවට කන්න බොන්න නැහැ. කන්න බොන්න නෙමෙයි ඉන්න හිටින්නත් නැති වෙයි වගේ මෙහෙම කියෝටි. බේකර් නිෂ්පාදනක් මිල කියන්නේ. හාල් මිල දැන් අපි යම් සීමාවක තියාගෙන හිටියට ඒ මිලට හාල් ගන්න බෑ. එහෙමද? ඔව් දැන් ඩොලර් එක අපි කියනවා මෙහෙ එක ඩොලර් එක 102 කියලා ඒ උනාට මේ පුද්ගලික මේ බැංකු වලින් කියනවා ඩොලර් එක 218යි කියලා. එහෙමද? එහෙමනේ. ආල් මිල වැඩි, පොල් මිල බඩු මිල වැඩි, දැන් පාම් පිටි බේකර් නිෂ්පාදන ඔක්කොම මිල වැඩි වුණා. ආල් මිල නම් ඉතින් වැඩි වුණාට කමක් නැහැ නේද? බත් කන අය ගොඩක් අඩුයිනේ අපේ රාජ්‍යේ. ඔව් බත් කන අය අඩුයි. කිරි බොන කට්ටිය තමයි ගොඩක් ඉන්නේ. කිරිත් නැහැ නේද?
එහෙම කියන්න එපා. වහාම වැඩපිළිවෙලක් යොදපන්. එක ගෙදරකට එක කිරියල දෙන්න ගානේ ලබා දෙන වැඩපිළිවෙලක්. කිරියල දෙන්න කොහෙන්ද හොයන්නේ මේ හදිස්සිය? හදිස්සියක් නෑ බොල. ඈ තව අවුරුදු දෙකමාරක් තුනක් තියෙනවනේ. හිංසරේ මක් හරි කරපන්. දේවයි. අපේ ආර්ථිකේ නම් ඔන්න වැටෙන්නට මෙන්න වැටෙන්නට. මොක ඕ පුංචි ඇස් දෙකෙන් කඳුළු බිඳු දෙකක් ඔන්න වැටෙන්නට මෙන්න වැටෙන්නට වගේ තමයි ආර්ථිකය. වැටෙන්නට දෙකුත් නැ වැටිලා ඉවරයි. එහෙම වෙන්න විදියක් නැ. ඇයි? මම මගේ මේ ජොලිකොරහන් රාජ්‍ය ස්වයං විනය ඔසර ස්වයං විනය නෙමෙයි ස්වයං පෝෂිත කරා නේද? ණයක් එහෙම වැඩිපුර අරගෙන විකාරය මොකක්? කියන්නේ අපේ ජොලිකොරහන් රාජ්‍ය ස්වයං පෝෂිත නැද්ද? නෑ නේන්න. මං හිතන් හිටියේ ස්වයං පෝෂිත වෙලා තියෙන්නේ කියලා. එහෙම ගන්න නැද්ද? විකාරයක් ඇත අපට සීරි. ස්වයං පෝෂිත ඉතින් විභේ වෙන්නේ නෑනේ කවුරු හරි කරන්න එපැයි ඒක. ඈ? ඔව්. කවුරුත් කරේ නැද්ද? කරනෝ කියලා කිව්වද ඉතින් කරේ නෑනේ. අපද බල. මං කරානේ. කරාට කෙරිලා නෑනේ. අප්පා. අප්පා තමයි. ආහා ජින්තු පිටිය. දැන් එතකොට මාර්ගේශකනේ බම්බුරු විදි දැන් මං හිතන් ඉදී මේ ස්වයං පෝෂිත කේශකක් කියලා. ස්වයං පෝෂිත කොහෙද? එදා වේල ගන්නෙත් එන අමාරුවේ. දැන් මේ රටින් එන බඩු ටික ඔක්කොම නතර වුණාට පස්සේ ආයි මේ වන්න මොනව කරන්නද කියලා. දැන් එතකොට අපි අපේ රාජ්‍යය ස්වයං පෝෂිත කරන්න ගත්ත ණය කහවණු වලට මොකද බං කරේ? ආ ඉතින් ඒකෙන්නේ දේවෝයිනි අර මාලිගාවේ ප්‍රාකාරයේ අර පැත්තක් කැඩුනේ. ඔව්. ඒ කොටස ඔක්කොම බැන්දේ ඒ ණය ආධාරවලින්. මොකක් කියන්නේ? රාජ්‍යයක් ස්වයං පෝෂිත කරන්න ගත්ත ණය වලින් කරේ කැඩුන තාප්පයක් බඳින එකද? ඔව්. කවුද යෝජනා කරලා ක්‍රියාත්මක කරන්න නියෝග කරපු මැටි මෝලා? ඔබතුමානි. මොකක්? මම කිව්වේ ඔබතුමාගේ නියෝග ප්‍රාකාරවනේ එහෙම කරේ. බලවංගි කලින් කියන්නේ වෙයි බං. හයි ස්වයං පෝෂිත නැහැ කියලා. මං හිතුවේ ඉතින් ඔබතුමා මේ කලින් ඉඳන් දන්නව ඇති කියලා. මං හිතන් ඉතින් ස්වයං පෝෂිතයි කියලා මේක. මේකනේ දේවයිනි. එහෙමයි කියලා හිතන ගොඩක් ඒවා එහෙම නැහනේ. ඈ දැන් ඔය සත්තයි පට්ට රස අඹ කියලා බෝඩ් ගහලා විකුණුවට එතන කාලා බලලා ගත්තත් ගෙදර ගිහිල්ලා බලනකොට වරහ නැහැ ඇඹුල. දැන් ඔය බලන්න දැන් ආදර්ශ ගම්මාන කියලා තියෙනවනේ જાතිය. දැන් ඒවෙන් ආදර්ශ ගන්න පුළුවන්ද? ඇයි? දැන් මම දන්න ආදර්ශ ගම්මානයක් තියෙනවා. ඒ ගමේ කරන්නේම පෙරීම. ඉතින් අනිත් ගම් වල වුන් ඒ ගමෙන් ආදර්ශ ගත්තනම් උන්ට කරන්න වෙන්නේ පෙරීමනි. අර එහෙමයි කියලා කියන ඔක්කොම ඒ විදිහම නෑ. තේරෙනවා. ආහා ජින්තු පිටිය. එනං මේ බලන් ඉඳලා හරියන්නේ නැහැ බම්බුරෝ. ඉතින් මේක කොහොම හරි කළා ස්වයං පෝෂිත කරන වැඩපිළිවෙලක් හදපන්. මේ හදිසි හදිසියක් නැහැ හිංසරේ කරපන්. තව අවුරුදු දෙකමාරක් තුනක් තියෙනවනේ. මං කියන්නේ මේකයි රාජ්‍යයක් ස්වයං පෝෂිත කරන්න ඕන. ඒත් මේ ඒකට වෙලාව නෙමෙයි. නෑ මේ බම්බුරෝ අපක්. දැන් ඔය මේ අර අපේ සිංහලන්තේ හින් අයි කුමාරයා එහෙම කතා කරපු වෙලාවක සීපේ ණයක් ඉල්ලගන්න පුළුවන් කියලා අහපන්. දැම්ම ඉතින් කෝල්ලා කරන් අහන්නකො ඉගොරනේ කතාව. ඕක අරගෙන ස්වයං පෝෂිත කරලා දාන්න ටක් ගාලා මේක. හරි. ගනි කෝල් එක. හින් අයිට. ඔව් හින් අයි කුමාරයා. ප්‍රින්ස් හින් අයි. ඇසීලන්තේ. හලෝ. ජොලිකොරහන් රාජ්‍යයේ දේවයන් වහන්සේගේ පුරෝහිත කතා කරන්නේ. ඕ ඕ ඕ ඕ හොල්ඩ් ඔන්. හරි දේවයි නින්නෝ. හලෝ හීන් අයි කොහොමද? ඉන්නෝ මේක නෙමෙයි වැක්සින් එක එහෙම ගැහුවද? ඒගාලිම ගැහුවනේ. ඕ මන් දෙකම ගැහුවා. ඕ තුන්වෙනි එක දැන් ගහගන්න බලාගෙන ඉන්නේ. ඕ තුනත් ගාලා හතරත් ගාලා ගන්න තරමක් ගහගන්න බලන්න ඕනේ. ඕ මොකද
නෑ නෑ පැණි පැණි අපි නෑ නෑ මෙහෙ වැඩක් නෙමෙයි පැණි නෑ නෑ වෙන කොහෙද රාජ්‍යක ඒක මේ නෙමෙයි නෑ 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 වර වැරදි වැටහීම නෑ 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 මේක නෙමෙයි මම මේ හදිස්සිය කතා කරේ ලොකු ඌමනාවක් ඕ අපිට ආධාර ටිකක් එහෙම ගන්න පුළුවන් කමක් නැද්ද හොගෝ කිය ඉතින් නෑ නෑ හිතන් කිව්වේ ඔබතුමාට නෙමෙයි මේ මගේ පුරෝහිතයාට ආධාර ටිකක් ඕ නෑ නේ මේ බලන්නකෝ දැන් මේ අපේ රාජ්‍යයේ මම හිතන් හිටියේ මේක ස්වයං පෝෂිතයි කියලා ඔව් දැන් මේ අද උදේ මේ පුරෝහිතත් එක්ක කතා කරලා බලනකොට මෙයා කියන නැල්ලු ස්වයං පෝෂිත නැල්ලු මාර්ගයේසෙක් ඕ හෑ ආ නේ කියන සුනංගුවෙන් දැම්මද डॉलर बिलियन आने थैंक यू हाँ थैंक यू ओ ऐसी इंग्लैंड हिंग आई कुमार या अब तो डॉलर बिलियन गान का नायक दुन्ना थैंक यू लव यू उम्मा देख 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 මොනවද කරන්නේ වෙදි උස්සගෙන නටනවනේ ඔය රජෙක් නේද අඩෝ ලයින් එකක් කට් වෙලා වා ආහා ජින්තු පිටිය දිනපතා ලේතු වීඩියෝ නරඹන්න එහත බටන් එක ක්ලික් කර සීස් FM subscribe කරන්න අලුත් වීඩියෝ ගැන මුලින්ම දැනගන්න මෙම සීනුව ක්ලික් කරන්න